හෙලෝ යාලුවනේ ඔන්න අද අලුතේ වීඩියෝ එකකින් ආවේ අද ගොඩක් කට්ටිය කරන වැරදි වැඩක් ගැන කතා කරන්න තමයි යන්නේ මොකක්ද වැරදි වැඩේ කියලා කියන්න කලින් channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න bell icon එකෙන් click කරලා තියාගන්න. එතකොට අලුතේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝට පොඩි notification එකක් එනවා. හරි අපි බලමු මොකක්ද මේ වැරද්ද කියලා. වැරද්ද කියන්නේ ඔයගොල්ලෝ ගොඩක් කට්ටියක තියෙන ප්‍රශ්නයක් තමයි ෆිල්ම් එකක් බලද්දි ගේම් එකක් ගහද්දි ලැප්ටොප් වල ස්පීකරේ බර ජර ගන්නවා. ඒකට මම උදාහරණයක් විදිහට පෙන්නන්නම්. අහන්න ඔයගොල්ලෝට ඇහෙයිද දන්නේ ඔගොල්ලෝට පැහැදිලි වැහෙනවද දන්නේ නැහැ. හැබැයි මේකේ කිසිම සවුන්ඩ් එකක් හරියට ඇහෙන්නේ නැහැ. ඉතින් හරි කැතට ඇහෙන්නේ සවුන්ඩ් එක. ඒ ගොඩක් වෙලාවට වෙන්නේ ඔයගොල්ලෝගේ ස්පීකර් එකේ වටේට තියෙන පොඩි රබර් එකක්. ඉතින් ඒ රබර් එක ගැලවුණාම තමයි ওই ප්‍රශ්නේ වෙන්නේ. ඒ රබර් එක ගැලවෙන්න හේතු ගොඩක් තියෙනවා. එකක් තමයි කාලයක් ගියාම කොහොමද රබර් එක සවුත් වෙනවා. තව දෙයක් තමයි හීට් එක. හීට් එකට පොඩ්ඩක් රබර් එක ගැලවෙන්න බලනවා. අනිත් එක තමයි ඕනවටත් වැඩිය සවුන්ඩ් එක වැඩි කරනවා. සාමාන්‍ය ලැප්ටොප් එක ඩිෆෝල්ට් වැඩි කරාට පස්සේ සවුන්ඩ් එක අපිට සාමාන්‍ය 100% උඩරිම. ඒක ස්පීකර්ස් දෙකට දරා ගන්න පුළුවන් විදිහට තමයි ඒක ඩිසයින් වෙලා තියෙන්නේ. සවුන්ඩ් ඩ්‍රයිව් එකකින් වොලියුම් එක ඩෙසිබල් ගන්න වැඩි කරන්නේ ස්පීකර් එකට දරා ගන්න පුළුවන් මට්ටමට. ඉතින් ඔයගොල්ලෝ දන්නවා හැම ප්ලේයර් එකකම වගේ ස්පීකර් එකේ ෆුල් වොලියුම් මැරියාම ෆුල් ඩිෆෝල්ට් යන ප්‍රමාණය විතරයි ඉන්නේ. ඒ වුණාට VLC ප්ලේයර් එකේ ඔයගොල්ලෝ දන්නවා 200ක් වොලියුම් වැඩි කරන්න පුළුවන්. ඉතින් ඒක VLC මීඩියා එකෙන් කරන දෙයක්. එයා ඒකට කියන්නේ පොඩක් සවුන්ඩ් එක බූස්ට් කරලා දෙනවා. මේකෙත් ඔයගොල්ලෝ දකින්න ඇති 100% පහු කරලා අපිට සවුන්ඩ් එක වැඩි කරන්න පුළුවන්. එතකොට සවුන්ඩ් එක වැඩි. 200ක් වලට පේන 200ක් වොලියුම් එක වැඩි කරලා තියෙන. ඉතින් මේක කරන්න එපා. ඔයගොල්ලෝගේ ස්පීකර්ස් දෙකට ආදරයක් තියෙනවා. විශේෂයෙන් ලැප්ටොප්, ඩෙස්ක්ටොප් වල නම් ඔරොත්තු දෙනවා. ලැප්ටොප් වල ස්පීකර් අනිවාර්යෙන් මේ හින්දා සවුත් වෙනවා. ඒ හින්දා මම කස්ටමර්ස්ලාට සාමාන්‍ය ස්පීකර්ස් සොෆ්ට්වෙයර්ස් දාලා දෙනකොට මම කවදාකවත් VLC ප්ලේයර් එක රෙකමෙන්ඩ් කරලා දෙන්නේ නැහැ. මම කස්ටමර්ට කියන හැම වෙලාවෙම කියන දේ තමයි දාලා දෙන්නම්. හැබැයි ස්පීකර්ස් වලට වග කියන්නේ නැහැ. ඉතින් ගොඩක්ම මම දාලා දෙන්නේ නැහැ. ඒගොල්ලෝ අනිවාර්යෙන්ම ඕනේ කියලා කිව්වොත් දාලා දෙනවා. හරිද? අපි බලමු. ඇත්තටම මම කිව්ව දේ හරිද? මම මේ ලැප් එක තාම ගලවලත් නැහැ. මම කිව්ව දේ හරිද කියලා අපි බලමු. Windows 8 තියෙන්නේ. අපි බලමු මම කිව්ව දේ හරිද කියලා ලැප් එක ගලවලා. ටක් ගාලා ලැප් එක ගලවලා වීඩියෝ එකෙන් එන්නවා. හරි යාළුවනේ ලැප් එක ගැලෙවුවම ඉන්ච් රිපෙයාර් එකක් කරලා තියෙනවා. ග්ලූ දාලා ඉන්ච් රිපෙයාර් එකක් කරලා තියෙනවා. අපිට ඒ වැඩක් නැහැ. අපේ බලමු ස්පීකර්ස්. මෙතන තමයි ස්පීකර්ස් දෙක තියෙන්නේ. බලමු ස්පීකර්ස් දෙක. බලන්න වෙලා තියෙන දේ. බලන්න ස්පීකර් එකේ වටේම මම හිතුවේ නෑ මෙච්චර සවුත් වෙලා ඇති කියලා. මේකේ වටේම තියෙන රබර් එක ගැලවිලා විසි වෙලා. මේ තියෙන රබර් එක. ඉතින් මේක නැති වුණාට පස්සේ සවුන්ඩ් එකක් එන්නෙම නෑ. අපි මේ දෙක අනිවාර්යයෙන් රීප්ලේස් කරන්න ඕනේ. මම කස්ටමර්ගෙන් අහන්නම් මේකට දැන් ස්පීකර්ස් දෙකක් දාන්නද කියලා. ස්පීකර්ස් දෙක සාමාන්‍ය 1500ක් විතර වෙන මේන් දෙකක්. බලමු දාලා කස්ටමර් ඕකේ කියයිද කියලා.
හරි යාළුවනේ මට ස්පීකර්ස් දෙකක් හම්බුණා කියන්නේ මගේ ස්ක්‍රැප් වලට තිබ්බ ලැප්ටොප් එකක ස්පීකර්ස් හම්බුණා. ඒ ස්පීකර්ස් දෙක මේකට හරියටම ගැලපෙන්නේ නැහැ. ඒ වුණාට බලන්න දිග පළල පොඩ්ඩක් වෙනස්. මේකට සෙට් වෙන්නේ නැහැ. බලන්න මේ එකක් තියෙනවා ගොඩාක් දිගයි. මේ දෙක වෙනස්. හැබැයි මේ දෙකේම ස්පීකර්ස් එක වගේමයි. අපි බලමු මේකේ තියෙන ස්පීකර්ස් මේකේ හොඳ එකේ තියෙන ස්පීකර්ස් අනිත් එකට අපි මාරු කරගන්නේ කොහොමද කියලා. ඒකට අපිට කටර් එක ඕනේ විනාඩි දෙකක් මම කටර් කරන් එන්න. කටර් එක ගෙනාවා. මේක මෙහෙමයි ඔයගොල්ලෝට ස්පීකර්ස් දෙකක් බ්‍රෑන්ඩ් නිව් ගන්න පුළුවන් නම් දාගන්න ඕඩර් කරලා හරි ලංකාවේ ගන්න තියෙනවා නම් ගොඩක් වෙලාට ලංකාවේ නෑ බඩු. ඉතින් මේක අපි පුළුවන් විදිහට මේක කස්ටමර්ට හදලා දෙමු. ගොඩක් වෙලාවට නෑ. ඒ වටේ ගානට කපා ගන්නවා. සල්ලි තියෙනවා නම් ඕඩර් කරලා දාගන්න. මාසයක් විතර යනවා බඩු වෙන්න eBay එකකින් වගේ. හරි යාළුවනේ මම ස්පීකර්ස් දෙක හයි කරගත්තා. මේ තියෙන්නේ ගම් එකක් දාලා හයි කරලා තියෙන්නේ මේක වෙන විදියක් නෑ අලවන්න. සුපර් ග්ලූ දාන්න බෑ උණු වෙලා යනවා. මම අපේ අර ග්ලූ ස්ටික් එකෙන් තමයි මම ග්ලූ කරේ මේක. ග්ලූ කරලා අනවශ්‍ය කැලි ටික කපලා දැම්ම මේක ගන්නට ෆිට කරන්න පුළුවන් විදිහට මේ බලන්න. අනිත් එකත් ඒ වගේමයි. මෙතන අනිත් එක අපි දැන් මේක ෆිට කරමු. ඉතින් පරණ ස්පීකර්ස් දෙක එකෙන් කැලිච්ච රබර් කැලිත් තිබ්බා. ඒක නම් දන්නේ නැහැ. පොඩි ටේප් එකක් ගහගන්න ඕන. වයර් එක මැද්දෙන් කපන්න ඕන. හරි. එහෙම තියමු. hard disk එකයි hard disk එක ගහගෙන අපි චෙක් කරගමු සවුන්ඩ් එක ඉස්සර වගේ හොඳට ඇහෙනවද කියලා.
හරි යාළුවනේ මම සින්දුවක් ප්ලේ කරන ගමන් ඉන්නේ දැන් කිසිම ප්‍රශ්නයක් නැහැ ඔයගොල්ලෝට ඇහෙයිද දන්නේ නැහැ පොඩ්ඩක් බලන්න දැන් ඔයගොල්ලෝට ඇහෙයි ඉස්සෙල්ලා වගේ දෙදරන්නේ නැහැ. දැන් ඕගොල්ලන්ට නම් කොහොම හේත් දන්නේ නැහැ. ඉස්සර තිබ්බ බර සද්දේ කිසිම දෙයක් නැහැ. ඒ කියන්නේ ඔයගොල්ලෝ හොඳට දැක්ක මේක අපේ සවුත් වෙච්ච ස්පීකර් එකෙන් තමයි ඒක එන්නේ වටේ රබර් එක ගැලවුණාම මේ හොඳ ස්පීකර් එකක් මෙතින් වටේ රබර් එක තියෙනවා. අරක සවුත් වෙච්ච එකක්. ඉතින් ඒ හින්දා තමයි මේ හේතු වෙන්නේ ගොඩක් අය ඇවිල්ලා අපෙන් අහන සංසින් මේක බර ගන්නවා කියලා මේ කස්ටමර් කිව්වේ එකයි. ඒ જાතියෙම ස්පීකර්ස් දෙකක් හොයාගන්න නැති වුණොත් අපිට වෙන දෙකක ස්පීකර්ස් දෙක විතරක් ගලවලා මේකට බට් කරගන්න පුළුවන්. සයිස් එක හරිනම්. ඉතින් හැම එකෙම එක සමාන විදිහට ස්පීකර්ස් එන්නේ නැහැ. ඉතින් එහෙම වුණාම පොඩි අමාරුවක් වැටෙනවා. එහෙනම් මම අද වීඩියෝ එකෙන් නවතින්නම්. ඔයගොල්ලෝ අද මොන හරි පොඩි දෙයක් හරි ඉගෙන ගන්න නැති ගොඩක් අය නම් මේක දන්නවා මේ සම්බන්ධයෙන්. නොදන්න අයට ඉගෙන ගන්නත් එක තමයි වීඩියෝ එක දැම්මේ. එහෙනම් මම මේ ටික ඔක්කොම ඇසෙම්බල් කරගන්නම්. ඊළඟ දවසේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.